Hey my dear Wow English followers, how are you? I hope you're doing really well. ඔන්න අද lesson එක grammar lesson එකක්. හැබැයි boring නොවන විදියට උගන්වන්න මම උපරිම උත්සාහ කරනවා. ඉතින් මේක lesson එකක් කියලා හිතන්නේ නැතුව English උගන්වන lesson එකක් කියලා හිතන්නේ නැතුව මේක අපි දෙගොල්ලෝ අතර යන පුංචි friendly discussion එකක් කියලා හිතුවොත් මේ lessons මේ grammar lessons ඔයාලට කවදාවත් කම්මැලි වෙන්නේ නැහැ. ඒ නිසා මේක ඩිස්කෂන් එකක් කියලා හිතන පුංචි අපි මේ දෙගොල්ලෝ අතර යන පුංචි සාකච්ඡාවක් කියලා හිතලා මේ ලෙසන් එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මොකද අද කතා කරන්න යන්නේ tenses පිළිබඳව ගොඩක් අය වරද්දන තැනක් පිළිබඳව. ඔයාලා දන්නවනේ simple past tense සහ present perfect tense කියන්නේ සම්පූර්ණයෙන්ම වෙනස් tenses දෙකක්. හැබැයි ගොඩක් අය මේ tenses දෙක පටලව ගන්නවා සහ මේ tenses දෙක මොන වගේ අවස්ථාවන් වලදීද use කරන්නේ කියන එක හරියට දන්නේ නැහැ. ඒකට ප්‍රධානම හේතුව තමයි මේ tenses දෙක ටිකක් එක වගේ හැබැයි usages විවිධයි. භාවිතා කිරීම විවිධයි. ඉතින් මේවා හරියට අද අපි lesson එකේදී ඉගෙන ගමු. එහෙනම් lesson එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපි මුලින්ම simple past tense ගැන පොඩ්ඩක් කතා කරලා ඉමුකෝ. When do we use simple past tense? අපි මොන වගේ වෙලාවටද simple past tense use කරන්නේ? We use simple past tense to refer to an action that started in the past and finished at a particular point in the past. අතීතයේදී කවදා හරි දවසක ආරම්භ වෙලා අතීතයේදීම කවදා හරි දවසක ඉවර වුණු ක්‍රියාවක් සම්බන්ධව ප්‍රකාශ කරන වාක්‍යයක් ගැන අපිට කතා කරන්න ඕන නම් අපි ඒ වෙලාවට past simple කියන මේ tense එක යොදා ගන්නවා. And it's not continuing now. ඒ කියන්නේ ඒ ක්‍රියාව දැන් වර්තමානයේ වන විට continue වෙන්නේ නැහැ. තේරුණාද? ඒ කියන්නේ past එකේදී අතීතයේදී පටන්ගෙන අතීතයේදීම ඉවර වෙලා ඉවරයි. වර්තමානයත් එක්ක ඒ ක්‍රියාවේ කිසිම සම්බන්ධයක් නැහැ. අන්න ඒ වගේ වෙලාවන් වලදී අපි මේ simple past tense use කරනවා. සාමාන්‍යයෙන් අපි structure එකක් විදිහට මෙතනදී ගත්තොත් subject plus past form of the verb. Verb එකේ past form එක තමයි අපි past tense එකත් එක්ක ගන්නෙ. For example, I drank a cup of coffee. මම කොෆි වීදුරුවක් බිව්වා. She played cricket. ඇය ක්‍රිකට් සෙල්ලම් කරා. බලන්න මෙතනදී මේ played කියන ක්‍රියාපදය. මේ played කියන ක්‍රියාපදය හැදිලා තියෙන්නේ play කියන අපේ මේ base verb එකට අගට ed එකතු වෙලා. එතකොට සමහර verbs වල අගට ed එකතු කළා අපිට past form එක වගේම past participle form එක හදාන්න පුළුවන්. දැන් play කියන ක්‍රියාපදය ගත්තාම play කියලා කියන්නේ ක්‍රියාපදයේ first form එක, first form of the verb කියලා අපි කියනවා. එහෙමත් නැත්නම් මේකට present form එක කියලා කියනවා. play present form. එහෙමත් නැත්නම් base verb එක කියනවා infinitive form of the verb කියලාත් කියනවා. මේ හැම නමින්ම හඳුන්වන්නේ මේ ක්‍රියාපදයේ තියෙන පළවෙනි ස්වරූපය. ඊගාවට played කියන්නේ past form of the verb or the second form. දෙවෙනියට තියෙන form එක. එහෙමත් නැත්නම් ක්‍රියාපදයේ past form එක අතීත කාල ස්වරූපය played. ආපහු played කියලා ක්‍රියාපදයක් එනවා. මේක ක්‍රියාපදයේ තුන්වන ස්වරූපය third form of the verb or the past participle form of the verb. මේක අපි third form එක එහෙමත් නැත්නම් past participle form එක කියලා තමයි හඳුන්වන්නේ. එතකොට අගට ed එකතු වෙලා past tense සහ past participle forms හැදෙන්නේ regular verbs වල. මේ දැන් play කියලා කියන්නේ එහෙනම් regular verb එකක්. හැබැයි irregular verbs තියෙනවා. irregular verbs වල අගට ed දාලා අපිට past forms සහ past participle forms හදාගන්න බෑ. උදාහරණයක් විදිහට මේ drink කියන ක්‍රියාපදය ගත්තාම මේකේ past form එක drank. past participle එක drunk. එතකොට විවිධ වචනනේ තියෙන්නේ. අන්න ඒ වගේ verbs වලට අපි කියනවා irregular verbs. එහෙනම් past tense එක වලට හොඳට පුළුවන් වෙන්නේ irregular verbs list එකක් සහ regular verbs list එකක් ඔයාලා හදාගෙන පොඩ්ඩක් පාඩම් කරගන්න. මොනවද regular verbs මොනවාද irregular verbs සහ මේවට examples වචන මොනවද කියන එක ගැන Google එකේ පොඩ්ඩක් ඔයාලා search කරොත් ඔයාලට lists ගණන් වචන එනවා. ඉතින් පොඩ්ඩක් සර්ච් කරන්න විතරයි තියෙන්නේ. සර්ච් කරලා ඔයාලට මේක ඇත්තටම පාඩම් කරගන්න වෙනවා. නැත්නම් සාමාන්‍යයෙන් අපි ක්‍රියාපදයක past form එක සහ past participle form එක මොකක්ද කියලා දන්නේ නැත්නම් එතනින් එහාට connect tenses බැහැම තමයි. ඒ නිසා ඔයාලා අදම regular verbs list එකක් සහ irregular verbs list එකක් හදාගෙන මේ වගේ past form සහ past participle forms පාඩම් කරගන්න. දැන් අපි බලමු present perfect tense එක ගැන. When do we use present perfect tense? අපි මොන වගේ වෙලාවටද present perfect tense use කරන්නේ? We use present perfect tense to refer to an action that started in the past and is continuing to the present as a result.
අතීතයේදී තමයි පටන් ගත්තේ. හැබැයි වර්තමානයටත් ඒකේ ප්‍රතිඵල ගලාගෙන එනවා. අතීතයේදී පටන් ගත්තට ඒකේ ඉවරයක් ගැනවත් එහෙම කිසි සඳහනක් නැහැ. හැබැයි ඒ පටන් ගත්ත ක්‍රියාව නිසා ඇති වුණු ප්‍රතිඵලයක් ගැන අපි present perfect tense එකේදී කතා කරනවා. So we are talking about a result of a past action. Past action එකක අතීතයේදී සිදුණු ක්‍රියාවක result එකක් සම්බන්ධව තමයි අපි present perfect tense එකේදී ඉගෙන ගන්නෙ. සාමාන්‍යයෙන් මේකේ structure එකක් විදිහට ගත්තොත් subject plus have එහෙමත් නැත්නම් has plus past participle form of the verb. Examples ටිකක් අපි ගත්තොත් I have eaten මම කාලා ඉන්නේ. ඒ කියන්නේ අතීතයේදී යම් කිසි අවස්ථාවක මම කෑවා. ඒ නිසා මට දැන් බඩගිනි නෑ කියලා කියද්දී ඔයාලට කියන්න පුළුවන් I have eaten මං කාලා ඉන්නේ. කෙනෙක් කියනවා බත් කමු කියලා. අනේ බෑ මට බඩගිනි නෑ මං කාලා ඉන්නේ. I have eaten. Right? She has finished her exams. She has finished her exams. ඇය එයාගේ exams අවසන් කරලා ඉන්නේ. So she is free now. එයා දැන් free and she watches Netflix every day. Netflix shows බලනවා එයා හැමදාම. Netflix එකේ shows බලනවා එයා හැමදාම because she has finished her exams. හේතුව තමයි එයා එයාගේ exams ඉවර කරලා තියෙන්නේ. Past action එකක result එකක් ගැන කතා කරන්නේ present perfect tense එකේදී. දැන් අපි මෙතනදී singular pronoun එකක් එක්ක තමයි has use කරන්නේ. She, he, it වගේ pronoun එකක් එක්ක. Plural pronoun එකක් you, we, they වගේ pronoun එකක් එක්ක අපි use කරන්නේ have. Plural pronouns එක have, singular pronoun එක has. අපි දැන් පොඩ්ඩක් සංකීර්ණ තැනකට යන්නයි හදන්නේ. මේක ගොඩක් complicated, ගොඩක් complex, ගොඩක් සංකීර්ණයි කියලා හිතන්න එපා. මේකේ context එක මේ අවස්ථාව ඔයාලගේ හිතට දාගන්න පුළුවන් නම් ඔළුවට දාගන්න පුළුවන් නම් ඔයාලට ලොකු theory කොටස් මේ tenses දෙක ගැන මතක තියාගන්න ඕනේ නැහැ. අර situation එක අවස්ථාව context එක මතක තියාගන්න පුළුවන් නම් ඔයාට මේ tenses දෙක ගොඩ දාගන්න පුළුවන්. If the sentence contains finished time words, you have to use past simple tense. හරිද? මෙතන කියනවා මේ sentence එකේ finished time words. Finished time words තියෙනවා නම් අපිට past tense ල use කරන්න වෙන්නේ. මොනවද දැන් මේ finished time words කියලා කියන්නේ? Last week, last month, last year, yesterday. මේ හැම එකක්ම පහුගිය දේවල් ගැනනේ අපි කතා කරන්නේ. Last year පහුගිය අවුරුද්දේ, last week ගිය සතියේ, last month ගිය මාසේ, yesterday ඊයේ ඉවර වුණු මාසයක් ගැන. එහෙමත් නැත්නම් ඉවර වුණු අවුරුද්දක් ගැන. ඉවර වුණු කාලයක් ගැනනේ අපි කතා කරන්නේ. එහෙනම් ඔන්න ඔය වගේ මොනවා හරි වචනයක් තියෙනවා නම් sentence එකක අපි ඒ sentence එක ලියන්න ඕන අනිවාර්යෙන්ම past simple වලින්. For example, I read this novel last week. මම මේ novel එක ගිය සතියේ කියෙව්වා. If the sentence contains an unfinished time word, you have to use present perfect tense. Unfinished time word එකක් තියෙනවා නම් sentence එකේ ඒ sentence එක ලියවෙන්න ඕන present perfect tense එකෙන්ලු. මොනවද දැන් මේ unfinished time words කියලා කියන්නේ? Today, අද, this week, මේ සතියේ, this month, මේ මාසේ, this year, මේ අවුරුද්දේ, all afternoon, හවස් වරුවේම, all morning, උදේ වරුවේම. මෙන්න මේ වගේ කියද්දී මේ ඉවර නැති වෙලාවක් ගැනනේ අපි කියන්නේ. දැන් හිතන්න this year කිව්වහම මේ අවුරුද්ද තාම ගෙවිලා ඉවරද නැහැ. this month මේ මාසෙ තාම ගෙවිලා ඉවරද? හිතන්න ඔයා මේ වීඩියෝ එක බලන්නේ හවස් වරුවක. සාමාන්‍යයෙන් 3ට වගේ කියලා හිතන්න. all afternoon කිව්වොත් මුළු හවස් වරුවේම, ඒ කියන්නේ දවල් වරුවේම කියන අදහසනේ තියෙන්නේ. එතන ඔයාලා හිතන්න 3ට ඔයාලා වීඩියෝ එක බලන්නේ මුළු හවස් වරුවම ගෙවිලා ඉවරද? නැහැ. 4 වෙන්න තියෙනවා, 5 වෙන්න තියෙනවා, 6 වෙන්න තියෙනවානේ. එහෙනම් all afternoon කිව්වහම මුළු හවස් වරුවම කියලානේ කියන්නේ. මෙන්න මේ වගේ එකකට අපි කියනවා unfinished time word එකක්. එහෙනම් මේ වගේ word එකක් තියෙනවා නම් ඔයාලට use කරන්න වෙන්නේ present perfect tense එක. For example, I have had a toothache all afternoon. I have had a toothache all afternoon. මුළු හවස් වරුවේම මගේ දතේ කැක්කුමක් තිබුණා. අම්මෝ මගේ දතේ කැක්කුමක් තිබුණා මුළු හවස් වරුවේම. එහෙම ඔයාලා කියනවනේ නේ. ඒ කියන්නේ මුළු හවස් වරුවේම තිබුණා, තාම තියෙනවා කියන අදහස තමයි present perfect tense එකේදී අපි දෙන්නේ. මේ මගේ දතක් තියෙනවා, ඒක මුළු හවස් වරුව තිස්සෙම රිදෙනවා. හවස් වරුව තිස්සෙම රිදුනා, තාමත් රිදෙනවා. ඉස්සරහටත් රිදෙයි, මොකද තාම හවස් වරුව ඉවර නැහැ. අන්නේ අදහස් තමයි තියෙන්නේ. When you want to refer to finished actions with no results,
you can use past simple tense. Finished action එකක් ගැන තමයි කතා කරන්නේ. ඉවර වුණු action එකක්, ඉවර වුණු ක්‍රියාවක් ගැන කතා කරන්නේ. හැබැයි කිසිම result එකක්, කිසිම ප්‍රතිඵලයක් වර්තමානයේ වෙදී ඉතුරු වෙලා නැහැ. හිතන කෙනෙක් ඇවිල්ලා ඔයාගෙන් අහනවා, where did you buy that new wallet? අර wallet එක ඔයා කොහෙන්ද ගත්තේ කියලා අහනවා. ඒ කියන්නේ මෙයාට ඒ පුද්ගලයා කවදා හරි ඒ wallet එක පෙන්නන්නේ නැති. ඒකනේ ඇවිල්ලා අහන්නේ මේ ඔයා අර wallet එක ගත්තේ කවද්ද? ගත්තේ කොහෙන්ද? ඔයාට කියන්න පුළුවන්, oh I lost that last week. So I bought a new one. මගේ අතින් ඒක නැති වුණා ගිය සතියේ. ඉතින් මං අලුත් එකක් ගත්තා. I bought a new one. When you want to refer to a finished action with a result in the present, you can use present perfect tense. finished action එකක් ගැන කතා කරන්නේ, ඉවර වුණු action එකක් ගැන, ක්‍රියාවක් ගැන කතා කරනවා. හැබැයි ඒකේ result එක වර්තමානයේදී අපිට පේන්න තියෙනවා. ඒ වගේ දෙයක් ගැන කතා කරද්දී ඔයාලට present perfect tense use කරන්න පුළුවන්. For example, oh I have forgotten my wallet. මගේ wallet එක මට අමතක වෙලා. හිතනවා job එකට යනවා. job එකට ගියාට පස්සේ ඔයාගේ room එකට ගියාට පස්සේ තමයි ඔයා දකින්නේ ඔයාගේ wallet එක ගෙනල්ලා නැහැ කියලා. Oh I have forgotten my wallet. මගේ wallet එක මට අමතක වෙලා. ඒ කියන්නේ I have forgotten to bring my wallet නේ. මගේ wallet එක ගේන්න අමතක වෙලා. I have forgotten my wallet. මගේ wallet එක අමතක වෙලා. And also when referring to finished actions in someone's life, you can use both past tense and present perfect tense. Finished action එකක් ගැන කතා කරනකොට මේ tenses දෙකම use වෙන අවස්ථාවක් තියෙනවා. හැබැයි පුංචි වෙනසක් තියෙනවා. හිතන්න ඔයා finished action එකක් ගැන, ඉවරුණු ක්‍රියාවක් ගැන තමයි කතා කරන්නේ. හැබැයි ඔයා ඒ කතා කරන ක්‍රියාව කරපු පුද්ගලයා දැන් මැරිලා ඉන්නේ. ඒ වගේ අවස්ථාවකදී ඔයාට use කරන්න වෙන්නේ past tense එක. For example, she donated her hair 3 times. ඇයගේ කොණ්ඩේ 3 පාරක් දන් දුන්නා. හිතන්න ඇය දැන් මැරිලා ඉන්නේ. ඇය එයාගේ කොණ්ඩේ 3 පාරක් දන් දුන්නා. මේ විදිහට ඔයාලට use කරන්න පුළුවන්. present perfect tense එක use කරන්නේ finished action එකක් ගැන තමයි කතා කරන්නේ. අවසන් වුණු ක්‍රියාවක් ගැන තමයි කතා කරන්නේ. හැබැයි ඒ කතා කරන පුද්ගලයා මේ මොහොතේත් ජීවත් වෙනවා. ජීවත් වෙලා ඉන්න පුද්ගලයෙකුගේ life experience එකක් විදිහට, අපේ ජීවිතයේ experience එකක් විදිහට තමයි මේක කතා කරන්නේ. එහෙම අවස්ථාවන් වලදී present perfect tense use කරනවා. ගොඩක් වෙලාවට have you ever been, මෙන්න මේ phrase එකෙන් පටන් ගන්නවා නම් මේක present perfect. අපි අහනවා කෙනෙක්ගෙන් ඒ life experience එක ඔයා ලබාගෙන තියනවාද? Have you ever been to Australia? ඔයා කවදා හරි ඕස්ට්‍රේලියා ගිහින් තියනවාද? Have you ever been to Australia? I have never been to Australia. මම කවදාවත් ඕස්ට්‍රේලියා වලට ගිහින් නැහැ. තව example එකක් බලමු. Have you ever fallen in love? ඔයා කවදා හරි ආදරය කරලා තියනවාද? හරි, මෙතනදී දැන් මම අහන්නේ නෑනේ ඔයා කවද්ද ආදරය කරේ කියලා. මම අහන්නේ නෑ. මම අහන්නේ ඔයා කවදා හරි ආදරය කළා තියනවාද? ඔව් නම් ඔව්, නැත්නම් නෑ. කවද්ද කියලා මම අහන්නේ නෑ. when කියන question එක අහන්නේ නෑ. හැබැයි අපිට ඕනනම් මෙහෙම අහන්න පුළුවන්. when did you go abroad? ඔයා කවද්ද පිටරට ගියේ? I went abroad last week. එතකොට ඔයාට උත්තර දෙන්න වෙන්නේ past tense එකෙන්. මම පිටරට ගියේ ගිය සතියේ. When you want to talk about finished actions, you always have to use past simple tense. Finished action එකක් ගැන කතා කරද්දී past tense use කරනවා මෙන්න මේ වගේ අවස්ථාවන් වලදී. We were friends in my childhood. We were friends in my childhood. අපි යාළුවෝ වුණා මගේ ළමා කාලයේදී. එතකොට එයාත් එක්ක මම තාමත් යාළුකම පවත්වනවද? නෑ. ඒ යාළුකම තිබුණේ when I was in my childhood. මගේ ළමා කාලේදී තමයි ඒ යාළුකම තිබුණේ. So we were friends in my childhood. මගේ ළමා කාලේදී තමයි ඒ friendship එක තිබුණේ. දැන් නැහැ. So when we talk about unfinished actions that started in the past but still continuing to the present. අතීතයේදී සිදු වුණු ක්‍රියාවක් ගැන තමයි කතා කරන්නේ. තාම මේ ක්‍රියාව අවසන් වෙලත් නැහැ. ඒ ක්‍රියාවේ ප්‍රතිඵල අපිට වර්තමානයේ පේන්න තියෙනවා. මෙන්න මේ වගේ අවස්ථාවන් වලදී use කරන්නේ present perfect tense. For example, we have been friends for 10 years. We have been friends for 10 years. අපි යාළුවෝ වෙලා ඉන්නේ අවුරුදු 10ක් තිස්සේ. අවුරුදු 10ක් තිස්සේ යාළුවෝ අපි. එතකොට අවුරුදු 10ක් වෙනවා දැන් අපේ යාළුකමට. තාම යාළුකම තියෙනවා. දැන් කලින් එකේදී we were friends කිව්වොත් එතනදී තාම යාළුකම නැහැ. හැබැයි මෙතනදී තාම යාළුකම තියෙනවා. අන්න ඒ වගේ අවස්ථාවන් වලදී තමයි අපි present perfect tense use කරන්නේ. ඒ වගේම present perfect tense හඳුන ගන්න පුළුවන් මෙන්න මේ words කොහේ හරි තියනවා නම් ගොඩක් වෙලාවට
ඒ වාක්‍ය present perfect tense එකට තමයි අයිති වෙන්නේ. already, never, ever, yet, since. මෙන්න මේ වචන කොහේ හරි තියෙනවා නම් ගොඩක් වෙලාවට ඒ වචන තියෙන වාක්‍යයක් ගොඩක් වෙලාවට present perfect tense එකට තමයි අයිති වෙන්නේ. I haven't met my best friend since 2020. මම මගේ යාළුවව හම්බ වෙලා නැහැ 2020 ඉඳන්. We have already been friends. අපි දැනටමත් යාළුවෝ වෙලා ඉවරයි. We have already been friends. She has never told a lie. අපිට මේකම she hasn't told a lie කියලා කියන්නත් පුළුවන්. She hasn't, has not කියන එක කෙටි කරාම she hasn't told a lie. එහෙමත් නැත්නම් she has never told a lie. never භාවිතා කරපු නිසා අපිට ආපහු not එකක් පාවිච්චි කරන්න ඕනේ නැහැ. ඒ නිසා she has not එන්නේ නැහැ. she has never told a lie. යක් කවදාවත් බොරුවක් කියලා නැහැ. Have you ever visited India? ඔයා කවදා හරි ඉන්දියාව බලලා තියෙනවද? ඉන්දියාව බලන්න ගිහිල්ලා තියෙනවද? They haven't finished it yet. තාම යාලේ ඉවර නැහැ. තාම ඉවර නැහැ. So guys, I hope you enjoyed the lesson. So let me know that in the comment section. ඉතින් මේ tenses දෙක අතර වෙනස ඔයාලට හොඳින් තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඔයාලගේ example sentences හදලා පහළ comment section එකේ comment කරගෙන යන්න. එතකොට මට check කරන්න පුළුවන් සහ මට තේරුම් ගන්න පුළුවන් ඔයාලට මේ lesson එක හරියට තේරුණාද නැද්ද කියලා. And also our community can help each other when you are commenting your own example sentences in the comment section. ඔයාලගේ example comment section එකේ දානකොට අපේ මේ community එකට මේ YouTube community එකට මෙතන 3 ලක්ෂ ගානකට අධික ප්‍රමාණයක් ඉන්නවනේ. එතකොට මෙයාලා comment section එකේ example sentences දානකොට අනිත් කෙනාගේ වැරද්දක් තියෙනවා නම් ඔයාට පෙන්වන්න පුළුවන්. ඔයාගේ example sentence එකක් comment section එකේ දාලා අනිත් අයගෙන් උදව් ගන්න පුළුවන් මේක හරියද බලන්න. ඒ විදිහට පොඩක් පුංචි community එකක් මේ comment section එක ඇතුලේ build කරගත්තොත් අපිට අපේ English වල පොඩි හරි improvement එකක් කරගන්න පුළුවන්. So guys, see you soon in my next videos. Bye. Lots of love for you.